සුබ සන්ධ්‍යාවක්. විශ්වසනීය පුවත් කාටත් කලින් රටට කියන ITN සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගිනු යොබන. ලොවටම ගැටලුවක් ඉතුරු කරමින් ගුවන් අනතුරකින් ඉරාන ජනාධිපතිවරයා මිය ගිය සිද්ධියේ තොරතුරු සමග මුලින්ම අවධානය දවස උණුසුම් කළ පුවත් සිරස්තල වෙත. ඉරාන ජනපතිගේ මරණයෙන් ලොවම කැළඹෙයි. කාලකුණිය දිස්ත්‍රික්ක 6ක් ආපදාවට හෙළයි. උත්තලමේ පාසලුත් වැසේ. දේශුකුණ විපර්යාසයන් වෙනුවෙන් 10% බද්දක්ගෙන ජනපති රනිල්ගෙන් ලොවට යෝජනාවක්. ජේලරුලා වැඩවරයි. අධිකරණයත් හෙල්ලෙයි. කොමසාරිස්ටත් නියෝගයක්. සජිත් කියන 6ට මාලිමාවත් මනාපයි. තුලාවත් ලෑස්තියි. අතට හිත දෙන්න ගිය ඇමති විජේදාසටත් වාරණයක්. තායිවාන ජනපති කම ලායි චින්ට. දේශීය පුවත් ඔබ වෙත ගෙනීමේ අනුග්‍රාහක දායකත්වය. සමිත හිතකර බවට සායනිකව තහවුරුයි. දැන් රුපියල් 110ක අනුමිලකට. සහයෝගය දෙන්න. හැමෝගේම ආරක්ෂාවට ඩෙටෝල් පුරුද්දට හුරු වෙමු. Nestle Nestamolt ඕෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. Panda Baby වල ශාක්‍මය ගුණ ඔබේ දරුවාටත්. Panda Baby ස්වභාවිකයි ආරක්ෂිතයි. NIBM powering great minds. ගුවන් අනතුරකට මුහුණ දුන් ඉරාන ජනාධිපති ඉබ්‍රාහිම් රයිසි ජීවිතක්ෂයට පත්ව ඇති බව විදෙස් මාධ්‍ය තහවුරු කරනවා. අනතුරට ලක් වූ හෙලිකොප්ටර් යානයේ ජනාධිපතිවරයා සමග විදේශ කටයුතු අමාත්‍යවරයා ඇතුළු 9 දෙනෙකු ගමන් කර තිබෙනවා. ඊයේ සන්ධ්‍යාවේ අනතුරට ලක් වූ හෙලිකොප්ටර් යානයේ සුන්බුන්සුවා ගැනීමට සහන කණ්ඩායම් අද උදෑසන සමත් වුණා. ඊයේ සන්ධ්‍යාවේ සිට සිදු කළ මෙහෙයුම් වලින් අනතුරුවයි. ජනාධිපතිවරයාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු හෙට සිදු කිරීමට නියමිතයි. මේ අතර ඉරාන උප ජනාධිපතිවරයා ජනාධිපති දුරේ දිවුරුම් දීමට නියමිත අතර ජනාධිපතිවරණය දින 50ක් ඇතුළත පැවැත්වෙන බවයි එරට මාධ්‍ය සඳහන් කරන්නේ. ඉරාන අසර්බයිජාන් දේශ සීමා වේදිකල වේලක් විවෘත කිරීමට සහභාගී වූ ඉරාන ජනාධිපතිවරයා ආපසු ඉරානයේ බලා පැමිණෙමින් සිටියදී මෙම අනතුර සිදු වූයේ. ජනාධිපතිවරයා රැගත් හෙලිකොප්ටර් යානයට අමතරව තවත් යානා දෙකක් ගමන් කර ඇති අතර එම යානාවලට අනතුරක් සිදුව නැහැ. ජනාධිපතිවරයා රැගත් යානය ඉරානයේ වයඹ දෙසින් පිහිටි ටැබිස් නගරයේ බලා එමින් සිටි අතර යානයට හදිසි ගොඩබෑමක් සිදු කිරීමට වූ බවට අනුමාන කෙරෙනවා. අනතුර සිදු වූ ප්‍රදේශයේ දැඩි මීදුමෙන් වැසී තිබීම සහ අධික වර්ෂාව හේතුවෙන් අනතුර සිදු වූ ස්ථානය හඳුනා ගැනීමට හෝ එම ස්ථානයට ලඟාවීමට සහන කණ්ඩායම් වලට බොහෝ වේලාවක් ගත වුණා. منطقه هستن الانم داریم میبینین دقیقاً ایران جنادیپتی وریا گمان کله هلیکوپٹر ریسویمه کٹیتو سندھا ترکیین ایونلاد ڈرون یانا اپیوگی کرگت اتر ای آدھارینوی هلیکوپٹر یانی سونبون سویا گنتے අනතුර සිදු වූ මොහොතේ සිට ඉරාන ජනතාව තම ජනාධිපතිවරයා වෙනුවෙන් යාඥා සිදු කරන ආකාරය මාධ්‍ය වාර්තා කළා. මෙහෙයුම් කටයුතු සඳහා කණ්ඩායම් 73ක් යෙදවීමටයි ඉරාන රතු වඩසඳ සංවිධානය පියවර ගත්තේ. ඒ සඳහා විදෙස් රටවල සහයද හිමිව තිබුණා. මැද පෙරදිග කලාපී රටවල් ඇතුළු ලොව පුරා ඉරාන හිතවාදී රටවල රාජ්‍ය නායකයින් ඉරාන ජනාධිපතිවරයාගේ මරණය සම්බන්ධයෙන් තම දැඩි කනස්සල්ල පළ කර තිබෙනවා. ඔහු පසුගිය 24 වන දින ඉරාන යටතේ ක්‍රියාවට නැංවූ උමාඔය බහුකාර්ය ව්‍යාපෘතිය විවෘත කිරීම සඳහා ශ්‍රී ලංකාවට පැමිණියා. ඉරාන ජනාධිපති ඉබ්‍රාහිම් රයිසි දැඩි මතධාරී පාලකයෙකු ලෙසයි සැලකෙන්නේ. ඔහු 2021 වසරේදී පැවති මැතිවරණයෙන් ඓතිහාසික ජයග්‍රහණයක් හිමිකර ගනිමින් ජනාධිපති දුහරයට පත් වුණා. 1960 වසරේ උපන් ඉබ්‍රාහිම් රයිසි ජීවිතක්ෂයට පත්වන විට වයස අවුරුදු 63ක්.
නීති උපාධිධාරියෙකු වන ඔහු එරට අගවිනිසුරවරයා සහ නීතිපතිවරයා ලෙසද කටයුතු කර තිබෙනවා. ඉරානයේ උත්තරීතර නායක අයතුල්ලා අල් කමිනිගෙන් පසු එම තනතුරට රයිසි පත්වනු ඇති බවට ඉරාන ජනතාව තුළ විශ්වාසයක් පැවති බව විදෙස් මාධ්‍ය වාර්තා කරනවා. මේ අතර විදේශ කටයුතු අමාත්‍යවරයාද ජීවිතක්ෂයට පත්වීම හේතුවෙන් ඉරාන නව විදේශ කටයුතු අමාත්‍යවරයා ලෙස නියෝජ්‍ය විදේශ කටයුතු අමාත්‍යවරයා ලෙස කටයුතු කළ අලි බගේරි කානි දුහුරේ දිවුරුම් දී තිබෙනවා. ඉරාන ජනාධිපති ඉබ්‍රාහිම් රයිසි මහතාගේ අභාවය සම්බන්ධයෙන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ශෝකය පළ කර තිබෙනවා. මෙම සිද්ධිය සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව දැඩි කම්පනයට සහ ශෝකයට පත්ව ඇති බවයි ජනාධිපතිවරයා සඳහන් කරන්නේ. ශෝකයට පත් සියලු දෙනාට මෙන්ම ඉරාන රජයට සහ ඉරාන ජනතාවට තම බලවත් සංවේගය පළ කරන බවයි රනිල් වික්‍රමසිංහ මහතා වැඩිදුරටත් සඳහන් කරන්නේ. අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ශෝක පණිවුඩයක් නිකුත් කරමින් කියා සිටින්නේ ශ්‍රී ලංකාවේ ජනතාවගේ සමෘද්ධිය මෙන්ම ගෝලීය සාමය සඳහා ඉරාන ජනාධිපති ඉබ්‍රාහිම් රයිසි මහතාගේ අවංක දැක්ම සියලු දෙනාට ආදර්ශයක් බවයි. ජනාධිපතිවරයාගේ වියෝවෙන් ශෝකයට පත් සියලු දෙනාට තමාගේ බලවත් සංවේගය ප්‍රකාශ කරන බවද අග්‍රාමාත්‍යවරයා ශෝක පණිවුඩේ සඳහන් කර තිබෙනවා. ඉරාන ජනාධිපතිවරයාගේ අභාවය සම්බන්ධයෙන් ශෝකය පළ කිරීමට කොළඹ පිහිටි තානාපති කාර්යාලයට මැති ඇමතිවරුන් විදෙස් තානාපතිවරුන් ඇතුළු බොහෝ පිරිසක් පැමිණෙමින් සිටිනවා. තානාපති කාර්යාලයේ ධජය අඩගුමු කොට ඇති අතර තානාපති කාර්යාලයට පැමිණි පිරිස් ශෝකය පළ කිරීමේ පොතෙහි සටහන් තබමින් සිය ශෝකය පළ කළා. දිවයිනට බලපෑති අයහපත් කාලගුණ තත්ත්වයේ හේතුවෙන් දිස්ත්‍රික්ක 7ක පවුල් 8284කට අයත් පුද්ගලයින් ආපදාවට ලක්ව සිටිනවා. අදත් ප්‍රදේශ රැසකට මිලිමීටර 100ය ඉක්ම වූ තද වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. පුත්තලම දිස්ත්‍රික්කයේ පාසල් හෙට සහ අනිද්දා දිනවලත් වසා තැබීමට තීරණය කර තිබෙනවා. මේ අතර දිස්ත්‍රික්ක 7කට නායෑම් අනතුරු ඇඟවීම් තවදුරටත් ක්‍රියාත්මක වෙනවා. ගංගා රැසක ජල මට්ටම් ශීඝ්‍රයෙන් ඉහළ යාම හේතුවෙන් එයවට පදිංචිකරුවන් විමසිලිමත් වන ලෙස ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය ජනතාවට දැනුම් දෙනවා. අද දිනේ දිවයින දිස්ත්‍රික්ක රැසකට මිලිමීටර 150 ඉක්ම වූ තද වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. පවතින අයහපත් කාලගුණ තත්ත්වයේ හේතුවෙන් ප්‍රදේශ රැසක පුද්ගලයන් අවතැන්ව සිටින බවයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය දැනුවත් කරන්නේ. නිරිතතික මෝසම සක්‍රිය වීම හේතුවෙන් පළාත් 6ක ජනතාව පීඩාවට පත්ව සිටිනවා. ඉන් වැඩිම බලපෑම එල්ල වී ඇත්තේ රත්නපුර, කිලිනොච්චිය, යාපනය, ත්‍රිකුණාමලය, කළුතර, ගාල්ල සහ පුත්තලම යන දිස්ත්‍රික්කවලටයි. පවුල් 8284කට අයත් පුද්ගලින් 29447 දෙනෙකු අවතැන්ව සිටින බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය සඳහන් කළා. නිවාස 18කට අර්ධ හානි සිදුව තිබෙනවා. පුද්ගලින් 1140 දෙනෙකු ආරක්ෂිත ස්ථානවලට යොමු කිරීමට පියවර ගැනුණා. අපේ සුරක්ෂිත මධ්‍යස්ථානවල පිසු ආහාර වේල් තුනම ලබලා දෙනවා. මේ වෙලාවේ කිසිම අවහිරකින් තොරව ඔවුන්ට අවශ්‍ය වෛද්‍ය පහසුකමුත් එම සුරක්ෂිත මධ්‍යස්ථානවලම ලබා දෙන්න අපි කටයුතු කරලා තිබෙනවා. ඒ වගේම විශේෂ සහනයක් අවශ්‍ය පිරිසට එම අවස්ථාවත් අපි ලබලා දෙන්න අපි කටයුතු කරලා තිබෙනවා. විශේෂයෙන් මෙම සහන මධ්‍යස්ථානවල ඉන්නවනම් ගැබිනි මාතාවන් වගේ කුඩා දරුවන් වගේ අයව ඒ ඇයට විශේෂ වැඩපිළිවෙලක් අපේ ආපදා කළමනාකරණ දෙපාර්තමේන්තුව යටතේ ක්‍රියාත්මක වෙනවා. දැන් අපිට තියෙනවා ඉදිරියට මෙම අවදානම් ප්‍රදේශවල තත්ත්වය පාලනය කරගන්න විවිධ ක්‍රම භාවිතා කරන්න වෙනවා. ඒ සඳහා ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය ඒ වගේම ජාතික ගොඩනැගිලි පර්යේෂණ ආයතනයේ වෙනම ව්‍යාපෘතියක් ක්‍රියාත්මක වෙනවා. දැන් අපි බලන්නේ විශේෂයෙන් බදුල්ල ඇල්ලව ඇල්ලවාය මාර්ගයේ මෙම ආපදා තත්ත්වය අපිට නිරීක්ෂණය වෙනවා. ඒ සම්බන්ධයෙන් හෙට දිනේ අතිගරු ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් අපි විශේෂ සාකච්ඡාවක් පවත්වන්නත් සූදානම් වෙලා ඉන්නේ. ජාතික ගොඩනැගිලි පර්යේෂණ ආයතනයේ මෙම අපේ ව්‍යාපෘතියේ අරමුදල් වලින් මෙම ප්‍රදේශයේ නායෑම් සිද්ධ වෙන ස්ථානවලට යම්කිසි විසඳුමක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඊයේ දිනේ වැඩිම වර්ෂාපතනයක් ලැබී ඇත්තේ කැස්බෑව ප්‍රදේශයටයි. එය මිලිමීටර 215ක් ලෙස සටහන් වුණා. පුත්තලම දිස්ත්‍රික්කයට ඇදහැලෙන අධික වර්ෂාව හේතුවෙන් හෙට සහ අනිද්දා දිනවලද පාසල් වසා තැබීමට තීරණය කර තිබෙනවා. එම දිස්ත්‍රික්කයට ඇදහැලෙන අධික වර්ෂාව හේතුවෙන් ප්‍රදේශ රැසක ජල ගැලීම් හටගෙන තිබෙන අතර වැඩිම බලපෑම් එල්ල වී ඇත්තේ ආරච්චි කට්ටුව ප්‍රදේශයටයි. ආනවිලුන්දාව, රාජකුදලුව, මාළුලිය, බත්තුළු ඔය හා මුතුපන්තිය ගම්මානවල ජල ගැලීම් හටගෙන තිබෙනවා. නිවාස රැසක් ජලයෙන් යටවීම හේතුවෙන් 200 දෙනෙකු පමණ අවතැන්ව ඇති අතර ඔවුන් ආරක්ෂිත ස්ථාන වෙත යොමු කර ඇති බවයි ආරච්චි කට්ටුව ප්‍රාදේශීය ලේකම් කුමුදුනී චන්ද්‍රිකා මහත්මිය සඳහන් කළේ.
ගංගා රැසක ජල මට්ටම් ශීඝ්‍රයෙන් ඉහළ යමින් පවතින අතර ගං වතුර අවදානමක් ඇති විය හැකි බව වාරිමාර්ග දෙපාර්තමේන්තුව සඳහන් කළා. අත්තනගලෝය අවදානෙන් සිටිය යුතු මට්ටමට ළඟා වෙලා තිබෙනවා. ඒ වගේම කළු ගඟේ අතු ගංගාවක් වන කුඩා ගඟ, තවත් අතු ගංගාවක් වන මගුර ගඟ, බදුරලිය පාරින්දනුවර ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ බල ප්‍රදේශය තුලදී අවදානෙන් සිටිය යුතු මට්ටමට ළඟා වෙලා තියෙනවා. සමස්තයක් ලෙස අත්තනගලුවය, කැලණි, කළු, ගින්, නිල්වලා කියන ගංගා ඉහළ ජල ගලන මට්ටමකට පත් වෙලා තිබෙනවා. මේ වන විට කිසිදු ප්‍රධාන ගංගාවක මේ වනතෙක් ගංවතුර තත්ත්වයක් වාර්තා නොවුණත් අද දිනය සහ හෙට දිනය තුළ ඇතිවිය හැකි අධික වර්ෂාපතන තත්ත්වයකදී මේ ගංගා ගංවතුර තත්ත්වයකට පත්වීමේ සම්භාවිතාවක් පවතිනවා. එම ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ තුළ බල ප්‍රදේශ තුළ පදිංචි මහා ජනතාවත් මේ තත්ත්වය සම්බන්ධයෙන් දැඩි සැලකිල්ලකින් කටයුතු කරන ලෙස ඉල්ලා සිටි. අත්තනගලුවෙහි ජල මට්ටම සුළු ගංවතුර තත්ත්වයක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. දූනමලේ ජලමාපකයේ අද උදෑසන 6 වන විට ජලධාරිතාව සඳහන් වූයේ මීටර් 4.4ක් ලෙසයි. තවදුරටත් ජලධාරිතාව ඉහළ ගියහොත් දිවුලපිටිය, අත්තනගල්ල, ජායල, ගම්පහ, කටාන ප්‍රදේශවල ජල ගැලීම් ඇතිවිය හැකි බවයි වාරිමාර්ගංශ පෙන්වා දෙන්නේ. ජලාශ රැසකද වාන්දුරුට විවෘතව පවතිනවා. රාජාංගනේ ජලාශයේ වාන්දුරුටු දෙකක් විවෘත කර ඇති අතර තත්පරයකට ගණාඩි 1100ක ජලධාරිතාවක් ඉන්මුදා හැරෙනවා. අංගමු ජලාශයේද වාන්දුරුටු දෙකක් විවෘත කර තිබෙනවා. දැදුරුවේ ජලාශයේ වාන්දුරුටු හතරක් අඩි 2 බැගින් විවෘත කර ඇති අතර තත්පරයකට ගණාඩි 5500ක ධාරිතාවක් දැදුරුවේට මුදා හැරෙනවා. ඒ හේතුවෙන් දැදුරුවේ දෙපස පදිංචිකරුවන් විමසිලිමත් වන ලෙසයි පුත්තලම ආපදා කළමනාකරණ ඒකකයේ දැනුම් දෙන්නේ. අධිවේගී මාර්ගවල ගමන් ගන්නා රියදුරන් ඉදිරිපස විදුලි ලාම්පු දල්වන ලෙස මාර්ග සංවර්ධන අධිකාරිය දැනුම් දෙනවා. එමෙන්ම විද්‍යුත් පුවරු පණිවුඩ පිළිබඳ විශේෂ අවධානය යොමු කරන ලෙසයි එම අධිකාරිය රියදුරන්ගෙන් ඉල්ලා සිටින්නේ. මේ අතර ගොඩනැගිලි පර්යේෂණ සංවිධානය සඳහන් කළේ දිස්ත්‍රික් 7කට නිකුත් කර ඇති නායෑම් අනතුරු ඇඟවීම් තවදුරටත් බලාත්මක බවයි. බදුරු දිස්ත්‍රික්කයේ ඇල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයටත්, කොළඹ දිස්ත්‍රික්කයේ සීතාවක ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයටත්, කළුතර දිස්ත්‍රික්කයේ මතුගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයටත් අදියර 2 යටතේ අවධානය සිටින ඇණුවේද නිකුත් කරන ලැබුව අතර බදුරු දිස්ත්‍රික්කයේ හල්දුමුල්ල, හපුතලේ, බදුරුල්ල සහ හාලියල යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලටත්, ගාල දිස්ත්‍රික්කයේ ඇල්පිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයටත්, ගම්පහ දිස්ත්‍රික්කයේ අත්තනගල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයටත්, කළුතර දිස්ත්‍රික්කයේ අගලවත්ත, බොලසිංහල, පාලින්දනුවර සහ වලල්ලාවිට යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලටත්, මහනුවර දිස්ත්‍රික්කයේ කඩවස්සතර ගඟවට කෝරළේ, ගංග ඉහළ කෝරළේ, උඩපළාත, පස්බාය කෝරළේ, උඩුදුම්බර, යටිනුවර සහ උඩුනුවර යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලටත්, කෑගල දිස්ත්‍රික්කයේ යටියන්තොට, මාවනැල්ල, රුවන්වැල්ල, කෑගල්ල, බුලත්කොහපිටිය, වරකපොල, දැරණියගල, ගලිගමුව සහ දෙහිහවට යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලටත්, රත්නපුර දිස්ත්‍රික්කයේ කලවාල, කුරුවිට, රත්නපුර, ඇලපාත, ඇහැලියගොඩ, අයගම, බලංගොඩ, කිරියැල්ල සහ ඉමුල්පැන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලටත් අදියර 1 යටතේ විමසිලිමත් බවින් සිටින නිවේදනය තවදුරටත් ක්‍රියාත්මකයි. ගාලු මෝතර ප්‍රදේශයේ ඉදිකර තිබූ විශාල තුරුණක් සුළං තත්ත්වයේ හේතුවෙන් අද උදෑසන කඩා වැටී තිබෙනවා. කිරුලපන පූර්වාරාම මාර්ගයේ ත්‍රිරෝද රථයක් මතට ගසක් කඩා වැටීමෙන් අනතුරක් සිදු වුණා. ත්‍රිරෝද රථයේ සිටි කාන්තාවක සහ තවත් පුද්ගලයෙකු තුවාල ලබා කළුබෝවිල රෝහලට ඇතුළත් කෙරුණා. මාතර අකුරුගොඩ ප්‍රදේශයේ මාර්ගයකට විශාල ගසක් කඩා වැටීමෙන් ගමනාගමනයට බාධා එල්ල වුණා. මේ හේතුවෙන් අධිබල විදුලි රැහන් පද්ධතියකටද හානි සිදු ඇති අතර ප්‍රදේශ කිහිපයකට විදුලිය විසන්ධි වී තිබෙනවා. අධික වර්ෂාවත් සමග පවතින සුළං තත්ත්වයේ හේතුවෙන් මුහුදුරළ විටින් විට අඩි 6ක් පමණ ඉහළට එසවීම හේතුවෙන් කුඩා යාත්‍රා ධීවර කටයුතු වල නිරත වීමෙන් වළකින ලෙස ධීවර සහ ජලජ සම්පත් දෙපාර්තමේන්තුව දැනුම් දෙනවා. වෙරළබඩ ආසන්න ප්‍රදේශයේ සුළිකුණාකට තත්ත්වයක් නෙමෙයි නිරීක්ෂණය වෙන්නේ, අධික වර්ෂාපතනයත් එක්ක ඇති වෙලා තියෙන තත්ත්වය. ඒ හේතු කොටගෙන මුහුදු සුළඟේ වේගය පැයට කිලෝමීටර් 60-70 දක්වා වැඩි වෙන අවස්ථාවලදී මුහුදුරළත් ඒ හා සමානව, ඒ කියන්නේ මීටර් 6ක් දක්වා වුණත් ඉහළට එසවීමේ හැකියාව තියෙනවා. මේක වෙරළාසන්නයේ රැකියාව කරන කුඩා යාත්‍රාවලට, එක් දින යාත්‍රාවලට අහිතකර ලෙස බලපාන තත්ත්වයක්. ඒ නිසා අපි මන්නාරම දිස්ත්‍රික්කයේත් ඇතුළුව පුත්තලම, මීගමුව, කොළඹ, කළුතර, ගාල්ල, මාතර, හම්බන්තොට සහ අම්පාර දිස්ත්‍රික්කයේ පොතුවිල් දක්වා වූ කලාපය තුළ ධීවර කටයුතු සඳහා ඒ කුඩා යාත්‍රා පිටත්වීමෙන් වළකින් ලෙස දැනුම් දුන්නා. අපි නැවත දැනුම් දෙනතුරු මේ ප්‍රදේශවලින් කුඩා ධීවර යාත්‍රා රැකියාව සඳහා පිටත් යාමට අවසර ලබා දෙන්නේ නැහැ. මේ අතර නිරිත දිග මෝසම දිවයින හරහා ක්‍රමයෙන් ස්ථාපිත වීම හේතුවෙන් පවතින වැසි සහ සුළං තත්ත්වය තවදුරටත් අපේක්ෂා කෙරෙනවා. දිවයිනට බලපාන නිරිත දිග මෝසම් කාලගුණික තත්ත්වය දැන් ක්‍රමක්‍රමයෙන්
ස්ථාපිත වෙමින් පවතින ලකුණු අපිට අපේ විශ්ලේෂණවල පෙන්වුම් කරනවා. දිවයිනේ බස්නාහිර සබරගමු දකුණු මධ්‍යම සහ වයඹ පළාතේ මන්නාරම දිස්ත්‍රික්කයේ කඩින්කඩ වැස්සත්තයන් නිර්මාණය වෙනවා. මේ පළාත්වල සමහර ස්ථාන ගත්තම විශේෂයෙන්ම බස්නාහිර සබරගමු ගාල්ල මාතර සහ නුවර නුවරඑළිය වගේ දිස්ත්‍රික්කවල සාමාන්‍ය මිලිමීටර් 100 ඉක්මන වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. දිවයිනේ සෙසු පළාත් ගත්තම අපරභාගයේ හෝ සන්ධ්‍යා කාලයේදී වැසි හෝ ගිගුරුන් සහිත වැස්සත්තයන් නිර්මාණය වීමේ හැකියාවක් තමයි පවතින්නේ. ඉදිරි දින කීපය තුළ මේ නීති දිග කොටසේ වැසි තත්ත්වය පවතින ලකුණු තමයි තියෙන්නේ. හැබැයි අනෙකුත් පළාත්වල ගත්තම අපරභාගයේ හෝ සන්ධ්‍යා කාලයේ දින වර්ෂාපතනයේ සාපේක්ෂ අඩුවීමක් අපේක්ෂා කරනවා. දේශගුණ විපර්යාසයන් වෙනුවෙන් අරමුදල් යෙදවීම සඳහා 10%ක බද්දක් අය කිරීමට ලෝක ජල සමුළුව අමතමින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා යෝජනා කළා. ගෝලීය බදු පැහැරහැරීම ආශ්‍රිත වත්කම්වල වාර්ෂික ලාභය ඇමරිකා ඩොලර් ට්‍රිලියන 1.4ක් ලෙස ගණන් බලා ඇති බවත් එම ලාභයෙන් මෙම බදු අය කිරීමටයි ජනාධිපතිවරයා යෝජනා කර තිබෙන්නේ. ඉන්දුනීසියාවේ බාලි ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේ පැවති දසවන ලෝක ජල සමුළුවේ ඉහළ පෙළේ සැසිය අමතමින් ජනාධිපතිවරයා මෙම අදහස් පළ කළා. සාමූහික සෞභාග්‍ය සඳහා ජලය යන තේමාවෙන් පසුගිය 18 වනදා ආරම්භ වූ ලෝක ජල සමුළුවට රාජ්‍ය නායකයින් විශේෂඥයින් විද්වතුන් ඇතුළු විශාල පිරිසක් එක්ව සිටියා. සෑම වසර 3කට වරක් පැවැත්වෙන මෙම සමුළුවේදී සියලු රටවල අධ්‍යක්ෂීන් බෙදා ගැනීම මෙහිදී සිදුවනවා. සැසිය අමතමින් ජනාධිපතිවරයා අවධාරණය කළේ දේශගුණික විපර්යාස සහ ජල ගැටලුව එකම කාසියක දෙපැත්තක් බවයි. අද පවතින ජල සම්පත් අර්බුද ඇතිවීමට ප්‍රධාන හේතුව දේශගුණ විපර්යාසයන් නිසා ඇතිවන බලපෑම බව ජනාධිපතිවරයා පෙන්වා දුන්නා. ශ්‍රී ලංකාවේ වියලි කලාපය තවදුරටත් වියලි ස්වභාවයට පත්වෙමින් නැති අතර තෙත් කලාපය පෙර නොවූ ආකාරයෙන් තෙත් තත්වයට පත්වනු ඇති. මුහුදු මට්ටම ඉහළ යාම වෙරළබඩ ප්‍රදේශවලට ලවණ ජලය කාන්දුවීමට හේතුවන බව පෙන්වා දුන් ජනාධිපතිවරයා එහි ප්‍රතිඵලයක් ලෙස ගොඩබිම ලවණීකරණයට ලක්වන බවද සඳහන් කළා. දේශගුණික විපර්යාස ප්‍රතික්ෂේප කිරීම බටහිර රටවල ප්‍රචලිත වෙමින් පවතිනවා. දිගු කලක් තිස්සේ ප්‍රමාද වෙමින් නැති හානි හා පාඩු අරමුදල ස්ථාපිත කළහොත් මෙම පරතරය පියවා ගැනීමට ඒ උපකාරී වන බවයි ජනාධිපතිවරයා කියා සිටියේ. දේශගුණ විපර්යාස වෙනුවෙන් අරමුදල් සැපයීමට බද්දක් ක්‍රියාත්මක කළහොත් දේශගුණ විපර්යාස අවම කිරීමට ව්‍යාපෘති ක්‍රියාත්මක කළ හැකි බවද ජනාධිපතිවරයා පෙන්වා දුන්නා. මේ අතර ඉන්දුනීසියා ජනාධිපති ජොකෝ විඩෝඩෝ මහතා විසින් ජල සමුළුවට සහභාගී වූ රාජ්‍ය නායකයන් සහ නියෝජිතයින් වෙනුවෙන් රාත්‍රී භෝජන සංග්‍රහයක්ද පැවැත්වුවා. බාලි සංස්කෘතික උද්‍යානයේ පැවති එම සංග්‍රහයට ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාද එක් වුණා. බන්ධනාගාර නිලධාරීන් රුපියල් 20,000ක වැටුප් වර්ධකයක් ඉල්ලා අසනීප නිවාඩු වාර්තා කරමින් වෘත්තීය ක්‍රියාමාර්ගයක නිරත වන බව සමස්ත ලංකා බන්ධනාගාර නිලධාරීන්ගේ එකමුතුව පවසනවා. අද සිට ලබන 22 වනදා දක්වා එය ක්‍රියාත්මක බවයි ඔවුන් පවසන්නේ. කෙසේ වෙතත් අධිකරණ අමාත්‍යවරයා පවසන්නේ ගැටලුවලට විසඳීමේ එකඟතාවකට පැමිණෙති බවයි. අධිකරණ කටයුතුවලට සම්බන්ධ නිලධාරීන්ට වෘත්තීය ක්‍රියාමාර්ගවලට යොමු වීමේ හැකියාවක් නැති බවද ඔහු පෙන්වා දෙනවා. මේ අතර අද දිනේ බන්ධනාගාරවලින් කිසිදු රැඳවියෙකු අධිකරණයට ඉදිරිපත් නොකිරීම අධිකරණයට සිදු කළ බලවත් අපහාසයක් බව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් තිලිනගමගේ මහතා පවසනවා. ඒ පිළිබඳ කරුණු දක්වන ලෙස බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල්වරයාට නියෝග කර තිබෙනවා. අද දින ඉදිරිපත් කිරීමට නියමිතව තිබූ කිසිදු රැඳවියෙකු කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවට රැගෙන වී තිබුණේ නැහැ. එහෙත් අදාළ නීතිඥවරුන් සියලු දෙනා අධිකරණයට පැමිණ සිටියා. අදාළ රැඳවියන් අධිකරණයට ඉදිරිපත් නොකිරීමට හේතු විමසු අවස්ථාවේ ප්‍රකාශ වූයේ බන්ධනාගාර නිලධාරීන් අසනීප නිවාඩු වාර්තා කර ඇති බවයි. ඔවුන් එසේ අසනීප නිවාඩු වාර්තා කිරීමට හේතු විමසූ මහේස්ත්‍රාත්වරයා මෙය අධිකරණයට සිදු කරන ලද බලවත් අපහාසයක් බවද සඳහන් කළා. ඒ අනුවයි බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල්වරයාට අධිකරණය හමුවේ අද දිනේ පෙනී සිට මේ පිළිබඳ කරුණු දක්වන ලෙස නියෝග කෙරුණේ. මේ අතර කොටුව මහේස්ත්‍රාත් අධිකරණයටද කිසිදු රැඳවියෙකු ඉදිරිපත් නොකළ බව අප වාර්තාකරුවන් පවසනවා. මෙම තත්වය හමුවේ අද දිනේ බන්ධනාගාර ගත කරන ලෙස අධිකරණය නියෝග කළ රැඳවුවන් වැලිකඩ බන්ධනාගාරයේ වෙත රැගෙනීම පොලිසිය විසින් සිදු කළා. කෙසේ වෙතත් බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ ඇතැම් අධිකරණවලට සූම් තාක්ෂණය ඔස්සේ රැඳවියන් ඉදිරිපත් කළ බවයි. බන්ධනාගාර තුළ ආරක්ෂාව ඇතුළු සෙසු කටයුතු සාමාන්‍ය පරිදි සිදු කෙරෙන බවද ඔහු සඳහන් කළා.
කොළඹ රිමාන්ඩ් බන්ධනාගාරයේ අධිකරණ කටයුතු යැවීම සම්බන්ධයෙන් යම් ගැටලුවක් වුණත් ලංකාවේ සෙසු බන්ධනාගාරවල අධිකරණ කටයුතු සාමාන්‍ය පරිදි සිදු කිරීමට හැකියාව ලැබුණා. විශේෂයෙන්ම බන්ධනාගාර නිලධාරීන්ට බන්ධනාගාර ආඥා පනත සහ ආයතන සංග්‍රහය අනුව මෙවැනි වෘත්තීය ක්‍රියාමාර්ගයක් ගැනීමට කිසිසේත්ම අවස්ථාවක් නැහැ. ඔවුන්ගේ වැටුප සම්බන්ධයෙන් කරුණු කීපයක් ඉදිරිපත් කරමින් පසුගිය දිනවල සමාජ මාධ්‍ය තුළින් යම් පෙළඹවීමක් කරමින් නිලධාරී උසිගැන්වීමට ලක්කිරීමට කඩාකප්පල්කාරී නිලධාරීන් කීප දෙනෙක් සහයත් දරලා තියෙනවා. සමාජ මාධ්‍ය හරහා සංවිධානය වූ සියලු නිලධාරීන් සම්බන්ධ විස්තර රාජ්‍ය බුද්ධි අංශ සහ බන්ධනාගාර බුද්ධි සේවාව මගින් මේ වෙන විටත් සනාථ කරගෙන යම් යම් ක්‍රියාමාර්ග ගනිමින් තිබෙනවා. සියලුම බන්ධනාගාර නිලධාරීන්ගේ වැටුප වැඩිවීම පිළිබඳව සියලුම සංගම් නියෝජිතයන් ගරු අමාත්‍යතුමා සමග අමාත්‍යාංශයේදී සාකච්ඡාව පැවැත්වුවා. ඒ අනුව ඉතාමත් සුබදායි ලෙස අමාත්‍යතුමා මේ සම්බන්ධයෙන් මැදිහත් වීම කරුණ ලැබුවා. මෙවන් පසුබිමක් තිබියදී මෙවන් ක්‍රියාමාර්ග ගැනීම අපි කිසිසේත් අනුමත කරන්නේ නැහැ. මේ අතර බන්ධනාගාර නිලධාරීන්ට රුපියල් 15,000ක මාසික දීමනාවක් ලබා දීමට එකඟ වී තිබෙන අවස්ථාවක වෘත්තීය ක්‍රියාමාර්ග ආරම්භ කිරීම අසාධාරණ බව අධිකරණ අමාත්‍ය ආචාර්ය විජයදාස රාජපක්ෂ මහතා පවසනවා. අපේ පැත්තෙන් අපි පිළිගන්නවා බන්ධනාගාර දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට කාලයක පටන් යම් අසාධාරණයක් සිද්ධ වෙලා තියෙනවා. සාධාරණේ සිද්ධ වෙලා තිබෙන්නේ 2013 වසරේ පටන්. ඊට පෙර පොලිස් සේවෙත් බන්ධනාගාර සේවෙත් නිලධාරීන් සමමට්ටමේ පිළිගැනීමක් සමමට්ටමේ වැටුප් ගෙවීමක් සිද්ධ කරලා තියෙනවා. වැටුප් සහ දීමනා ගෙවීමේදී සමතාවයක් තිබුණා. නමුත් 2013 පස්සේ පොලිස් දෙපාර්තමේන්තුවට ඒගොල්ලන්ගේ දීමනා සම්බන්ධයෙන් වැටුප් සම්බන්ධයෙන් වැඩිවීම කීප අවස්ථාවකදී සිද්ධ වෙලා තියෙනවා. බන්ධනාගාර දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට ඒ වැඩි කිරීම බොහෝ දේවල් කරලා නැහැ. ගිය වසරේ ඔක්තෝබර් මාසේ 9 වෙනිදා මම අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කරා අමාත්‍ය මණ්ඩල සංදේශයක් ඔවුන්ට දීමනාවක් ලබා දෙන්න. ඒගොල්ලන්ගෙන් ඉල්ලීමක් තිබුණා රුපියල් 20,000ක පමණ දීමනාවක් ලබා දෙන්න කියලා. ඒ සම්බන්ධව අපි දිගින් දිගට සාකච්ඡා කරා භාණ්ඩාගාරයත් එක්ක. අවසානයේදී කැබිනට් සංදේශයෙන් මම ඉල්ලා සිටියා මේගොල්ලන්ට රුපියල් 15,000ක දීමනාවක් ලබා දෙන්න කටයුතු කරන්න කියලා. ඒ පිළිබඳව නිසි අධ්‍යයනයක් කරලා ඒ ශ්‍රේණිවලට ලබා දෙනු ලබන දීමනාවන් තීරණය කරන තෙක් අමාත්‍ය මණ්ඩලයේ තීරණය කරා රජයේ සියලුම නිලධාරීන්ට රුපියල් 10,000ක දීමනාවක් ලබා දෙන්න. ඒ අනුව මෙම දීමනාව පිළිබඳව කාරණය ඉදිරියටත් සාකච්ඡා කරලා තීරණයකට එන්න ඕන කියන මතේ ඉඳගෙන තමයි ඒකඟතාවයට ආවේ. අද සාකච්ඡා කරලා ඒකඟතාවයකට ආවක් නැවතවතාවක් අමාත්‍ය මණ්ඩලයට සංදේශයක් ඉදිරිපත් කරන්න අර රුපියල් 15,000ක දීමනාව මුල් අවස්ථාවේ ලබා දීමට කටයුතු කරන්නත් ඉදිරියේදී මේ ශ්‍රේණිවල මේ සේවාවන් සලකලා බලලා සුදුසු ආකාරයකට ඒක සමාලෝචනය කරලා තීරණයක් ගන්නත්. ඒ අනුව අපි මේ ප්‍රශ්නය නොසලකා හැරලා හෝ යටපත් කිරීමක් කරලා නැහැ. අම්මේ මේ බලන්න මෙයා තේ හදන්නයි යන්නේ. අපි හදන විදියටම උකු කතියෙන් වැඩි පෝෂණයෙන් පිරිතීවා තේ එකට එකතු කර උකුම උකු තේ කෝප්පයක උපරිම රස විඳ ගන්න. හරිම උකුයි හරිම රසයි. වීව දැම්මනේ. වීව එකතුන උකු තේ එකක රස උපරිමයි. උකු කතිය පිරි වීව තේ එක සුපිරි. කවුරු මොනවා කිව්වත් රට පුරා අඩුව මිල දෙන්නේ කාගිල්ස් විතරමයි. දැන් රිවෝඩ් සමාජිකයන්ට තෝරාගත් භාණ්ඩ රසක් සඳහා 30% දක්වා සුවිශේෂී ඉතිරියක්. කාගිල්ස් ෆුඩ් සිටි. ෆ්ලෝරයිඩ් සහ කරාබනටි එකට තියෙන ක්ලෝගාඩ් වලින් දත් මැද්දනම් දත් තරක් වෙන්නේ නැහැ. ක්ලෝගාඩ්. ඔව් ක්ලෝගාඩ්. කැවිටි එක්ස්පර්ට්. නවීන විද්‍යානුකූලව කරාබුනිට තෙල් සහ ෆ්ලෝරයිඩ් ඇක්ටිව් සෙට් කරමින් වසර 30ක් පුරා ඔබට දත් කුහර වලින් උපරිම ආරක්ෂාවක් දෙන ඩුවල් ඇක්ෂන් ක්ලෝ ගාඩ් අම්මලාගේ විශ්වාසයේ සහතිකය. මට කැමති වෙලාවට මම ඔන්ලයින් ගේම් ගහනවා. එයාගේ පාඩම් කරන වෙලාව සෙට් කරලානේ තියෙන්නේ. මගේ ෆෝන් එක මට කැමති වෙලාවක යූස් කරන්න ෆ්‍රීඩම් එක තියෙනවා. ඔව් ඉතින් අනවශ්‍ය සයිට්ස් මම බ්ලොක් කරලානේ. මට දැන් තනියම මගේ බෙස්ටි ගෙදර යන්න පුළුවන්. ඔව් එයාව ට්‍රැක් කරන්න පුළුවන් නිසා ආරක්ෂාව ගැන මට බයක් නැහැ. ඩයලොග් හඳුන්වා දෙන සුරක්ෂා ඔබේ දරුවාගේ ලෝකය වඩාත් සුරක්ෂිත කරයි. ඩයලොග් මොබයිල් සහ හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පාරිභෝගිකයන් සඳහා නොමිලේ. ඇක්ටිවේට් කිරීම dialog.lk මගින්. අපි දැන් යොමු වන්නේ ඔබ සැමට වැදගත් වන තවත් කාරණාවක් වෙතයි. ඒ තමයි මේ දිනවල පවතින බඩු මිල.
අපි බලමු මේ දිනවල ඔබට ලබා ගන්න පුළුවන් අඩු මිල ගණන් කෙසේද කියා. අයිබෝවන් කවුරු මොන වගේ වත් ලංකාවේ හැමෝටම අඩු මිල ලබා දෙන කාකිල්ස් වෙත අදත් ඇවිල්ලා ඉන්නවා. තෝරාගත් භාණ්ඩ සඳහා 30% දක්වා වට්ටම් සමගින් 2024 මැයි 31 දක්වා ඔබට ලැබෙන අඩුම මිල මෙන්න. Lifebuoy hand wash total 10 රුපියල් 468 කොහොඹ සබන් ඔරිජිනල් රුපියල් 560 baby sherami floral සබන් රුපියල් 578 panda baby කොහොඹ සබන් රුපියල් 544 කුමාරිකා shampoo strong hair රුපියල් 510 dandex anti hair fall shampoo රුපියල් 459 sunsilk soft and smooth shampoo රුපියල් 532 fems brightex wings රුපියල් 362 eva cottonfield heavy flowings රුපියල් 255 cloca toothpaste රුපියල් 306 ඉතින් කවුරු මොන වගේ වුවත් රට පුරා සින්න ඔබ හැමෝටම අඩුම මිල ලැබෙන්නේ කාගිල්ස් වෙතින් විතරයි. ඔබත් දැන් ළඟමැති කාගිල්ස් එකකටම යන්න. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාත් ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක මහතාත් අතර විවාදයට සමගි ජනබලවේගයේ ලබා දුන් දිනවලින් එළඹෙන 6 වනදා විවාදය පැවැත්වීමට සූදානම් බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී වෛද්‍ය නලින්ද ජයතිස්ස මහතා පවසනවා. එවැනි විවාදයක් පැවැත්වෙන්නේ නම් ඒ සඳහා අවස්ථාවක් ලබා දීමට ස්වාධීන රූපවාහිනිය සූදානම් බව යලිත් අප අවධාරණය කරනවා. පුද්ගල බලාපොරොත්තු වෙන්නේ සජි ප්‍රේමදාස මහත්තයාගේ කණ්ඩායම සහ අනුර කුමාර දිසානායක මහත්තයාගේ කණ්ඩායමේ ආර්ථික ප්‍රතිපත්තිය කොහොමද? ඔච්චරනේ. දැන් මං අහගෙනයි මගේ මිත්‍ර හරින් ෆර්නැන්ඩෝ කියලා තිබුණා එදාට නිවාඩුවක් දෙමු කියලා. දෙන්න ඕන නම් දෙන්න. දැන් විවාදෙ දෙන්න. දැන් 20 වෙනිදාට කලින් දිනයක් දෙන්න කිව්වනේ. එතකොට නලින් බණ්ඩාර දින දීලා තියෙනවා මං හිතන්නේ 10ක්. ආර්ථික විවාදයට යම් කිසි දින ප්‍රමාණයක් දීලා තියෙනවා. නායකයන්ගේ විවාදයට යම් කිසි දින ප්‍රමාණයක් දීලා තියෙනවා. දැන් අපි දුන්න. කාටවත් කියන්න බෑ. සජ බෙදිව්වා. මේ විස්තර කලින් ඒ විවාදයේ පවත්වලා අවසන් කරන්න සමග ජනබලවේගයේ පැත්තෙන් හෝ සජි ප්‍රේමදාසගේ පැත්තෙන් දින ලබා දුන්නේ නැහැ. නමුත් ඊයේ දවසේදී සජි ප්‍රේමදාසගේ පැත්තෙන් දින 5ක් ලබා දීලා තියෙනවා මේ විවාදයේ පැවැත්වීම සඳහා. අන්නේ සජි ප්‍රේමදාස තමන්ට පුළුවන් කියලා පළවෙනි වතාවට කියපු දින 5න් ජූනි මාසේ 6 වෙනිදා අනුර කුමාර සානායක සහ සජි ප්‍රේමදාස අතර විවාදය පවත්වන්නට අපි කැමැතියි. සහ ජූනි 6 වෙනිදා අපි බලාපොරොත්තු වෙනවා සජි ප්‍රේමදාස මේ විවාදයට සම්බන්ධ වෙයි කියලා. සජි ප්‍රේමදාස අනුර කුමාර සානායක අතර විවාදය නොපැවැත්වෙන්නේ නම් එතනින් පස්සේ බලමු ආර්ථික කමිටු විවාදිනියක් නියම කරගන්න. මේ සම්බන්ධයෙන් තුලා වැඩසටහනේදී පසුගියදා ජනාධිපති නීතිඥ නිශංක නානායක්කර මහතා මෙලෙස අදහස් දැක්වුවා. මන් දන්නවා සජිත්ව දැන් 94 ඉඳන්. සජිත් විපක්ෂ මන්ත්‍රීවරයෙක් හැටියට හරි පාර්ලිමේන්තු ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරයෙක් හැටි කැබිනට් අමතිවරයෙක් හැටියට හරි විපක්ෂ නායක හැටියට හරි කවදාකවත් විවාදයකට ගිහිල්ලා නැහැ. විවාදයකට කවදාකවත් ගිහිල්ලා නැහැ. යන්නේත් නැහැ. අපි ඒ විවාද කරගන්නම්කෝ. යන්නේත් නැහැ. ඔබතුමාලා ඒක කොහොමවත් යන්නේ නැහැ. ස්වාධීන රූපවාහිනියට තුලාව සංවාදයේ හැටියට අපි සූදානම් ඒ පහසුකම සලසන්න. ඔවුන් නියම කරගන්නා දිනයකදී අපි සූදානම් විශේෂ තුලාව සංවාදයක් කරන්න මේ සම්බන්ධයෙන් රටේ ආර්ථිකය පිළිබඳව සියලු පාර්ශවයන් එකතැනකට ගෙනත්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති ලෙස අමාත්‍ය ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතාටත් වැඩබලන මහලේකම් ලෙස කීර්ති උඩවත්ත මහතාටත් කටයුතු කිරීම වලකාලමින් කොළඹ දිසා අධිකරණය වාරණ නියෝගයක් නිකුත් කළා. පසුගිය 12 වෙනිදා පැවති ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විධායක කමිටු රැස්වීමකදී පක්ෂයේ සභාපති ලෙස අමාත්‍ය ආචාර්ය විජේදාස රාජපක්ෂ සහ වැඩබලන මහලේකම් ලෙස කීර්ති උඩවත් යන මහතුරුන් පත්කරගෙන තිබුණා. එම පත්කිරීම පක්ෂ ව්‍යවස්ථාවට පටහැනි බවට තීන්දුව කරන ලෙස ඉල්ලා ගුණකොළ පැමිණිලා අද කැඳ වූ අවස්ථාවේ අදාළ වාරණ නියෝගය නිකුත් කෙරුණේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තවත් පාර්ශ්වයක වැඩබලන මහලේකම්වරයෙකු ලෙස කටයුතු කරන පාර්ලිමේන්තු මන්ත්‍රී දුමින්ද දිසානායක මහතායි මෙම පැමිණිල්ල ඉදිරිපත් කර තිබුණේ. එහි වගඋත්තර කරුවන් ලෙස නම් කර සිටි නිමල් සිරිපාලද සිල්වා සහ මහින්ද අමරවිර යන අමාත්‍යවරුන් කොළඹ දිසා අධිකරණ කලාපයේ පදිංචිකරුවන් බවට තහවුරු කර නොමැති නිසා සිවිල් නඩු විධාන සංග්‍රහයට අනුව පැමිණිල්ල සංශෝධනය කර ඉදිරිපත් කරන ලෙස දිසා විනිසුරුවරයා ඉකුත් බ්‍රහස්පතින්දා අවසර ලබා දුන්නා. ඒ අනුව අදාළ සංශෝධිත පැමිණිල්ල එදිනම ඉදිරිපත් කෙරුණු අතර එසල්කා බැලීමයි අද දිනේදී සිදු කෙරුණේ. එම පැමිණිල්ල කොළඹ දිසා විනිසුරු සඳුන් විතාන මහතා ඉදිරියේ අද කැඳවුවා. විජේදාස රාජපක්ෂ මහතා ඇතුළු විත්තිකරුවන් වෙනුවෙන් ජනාධිපති නීතිඥවරුන් වන රොමේෂ් ද සිල්වා සහ කුවේරද සොයිසා යන මහතුරුන් ඇතුළු නීතිඥවරුන් කරුණ දැක්වුවා. මෙම නඩුවට අදාළව කොළඹ දිසා අධිකරණයේ ලබා දුන් නියෝග දෙකකට එරෙහිව විත්තිකරුවන් බස්නාහිර පළාත් සිවිල් අභියර්ජනා මහාධිකරණය හමුවේ අභියර්ජනා පෙත්සමක් ගොනු කර තිබෙනවා. එය මේ වන විට අධිකරණය හමුවේ තහවුරු කරමින් පවතිනවා.
එබැවින් සිවිල් අභියාචනා මහාධිකරණය නියෝගයක් ලබා දෙන තුරු මෙම නඩුවේ කරුණු සල්කා බැලීමක් නොකරන ලෙසයි ඔවුන් ඉල්ලා සිටියේ. එහිදී දුමින්ද දිසානායක මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ චන්දක ජයසුන්දර මහතා ඉල්ලා සිටියේ සිවිල් නඩු විධාන සංග්‍රහයට අනුව පැමිණිලි කරුසිය පැමිණිල්ල සංශෝධනය කර අධිකරණයට ඉදිරිපත් කර ඇති නිසා දැනට ඉදිරිපත් වී ඇති කරුණු මත නියෝගයක් ලබා දෙන ලෙසයි. තම පාර්ශවයේ කරුණු විමසීමකින් තොරව පැමිණිල්ලෙන් ඉල්ලා ඇති වාර නියෝග නිකුත් කිරීම සම්බන්ධයෙන් තරයේ විරුද්ධ වන බව විජේදාස රාජපක්ෂ මහතාගේ පාර්ශවයේ නීතිඥවරුන් මෙහිදී පෙන්වා දුන්නා. මීට අදාළව බස්නාහිර පළාත් සිවිල් අභියාචනා මහාධිකරණය හමුවේ නඩුවක් පැවැත්වෙන බැවින් මෙවැනි නියෝගයක් නිකුත් නොකරන ලෙසත් ඔවුන් තරයේ ඉල්ලා සිටියා. එහිදී විනිසුරුවරයා සඳහන් කළේ සිවිල් නඩු විධාන සංග්‍රහය යටතේ සංශෝධිත පැමිණිල්ලක් ඉදිරිපත් කර ඇති විටක ඊට අදාළව ඉදිරිපත් වූ කරුණු පදනම් කරගෙන පැමිණිල්ලෙන් ආයාචනා කර ඇති වාර නියෝග නිකුත් කිරීමට අධිකරණයට හැකියාව ඇති බවයි. එහිදී දෙපාර්ශවයේ නීතිඥවරුන් අතර උණුසුම් වචන හුවමාරුවක්ද ඇති වුණා. කරුණු සලකා බැලූ විනිසුරුවරයා සඳහන් කළේ විත්තිකරුවන් අදාළ තනතුරු වලට පත්කරන ලද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විධායක සභාවේ නීත්‍යානුකූලභාවය සම්බන්ධයෙන් බැලූ බැල්මට ගැටලුවක් මතුවන බවයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වැඩබලන සභාපතිවරයා ලෙස විජේදාස රාජපක්ෂ මහතා පත් කිරීම වළක්වලමින් දැනටම වාර නියෝගයක් නිකුත් කර ඇති බව කී විනිසුරුවරයා එම වාර නියෝගය නිකුත් වී මසකට ආසන්න කාලයක් ගත වී ඇතත් කිසිවෙකු ඊට අභියෝගයක් කර නැති බවද සඳහන් කළා. ඒ අනුව පැමිණිල්ලෙන් ඉල්ලා තිබෙන වාර නියෝගය නිකුත් කරන බව කී විනිසුරුවරයා එම නියෝග ජූනි මස 3 වනදා දක්වා බල පැවැත්වෙන බවද පැවසුවා. රුසියා යුක්‍රේන යුද්ධයට මෙරට විශ්‍රාමික ත්‍රිවිධ හමුදා සමාජිකයින් නීති විරෝධී ලෙස යොමු කිරීමේ ජාවාරම සම්බන්ධයෙන් මේ වන විට ආරක්ෂක අමාත්‍යාංශයට පැමිණිලි 423ක් ලැබී තිබෙනවා. මෙම ජාවාරම සම්බන්ධයෙන් ආරක්ෂක අමාත්‍යාංශය හඳුන්වා දුන් දුරකථන අංකයට මෙම පැමිණිලි ලැබී තිබෙනවා. මෙම ජාවාරමට සම්බන්ධ විශ්‍රාමික යුද හමුදා මේජර් ජෙනරාල් වරියකු ඇතුළු කිහිප දෙනෙකු මේ වන විටත් අත්අඩංගුවට ගෙන ඇති අතර අංශ කිහිපයක් ඔස්සේ තවදුරටත් පුළුල් විමර්ශන ක්‍රියාත්මකයි. මේ අතර මෙම ජාවාරමට හසු වූ අම්පාර මිහිඳුපුර පදිංචි ADS නිරෝෂණ නැමැති හිටපු විශේෂ බලකා සිබලාගේ හඬපටයක්ද ඔවුන්ගේ ඥාතීන් වෙත ලැබී තිබෙනවා. තම ස්වාමි පුරුෂයා කඩිනමින් මෙරටට ගෙන්වා දෙන ලෙසත් තමන් දැඩි අසරණ තත්වයට පත්ව සිටින බවත් නිරෝෂගේ බිරිඳ වන ජී පුෂ්පලතා මහත්මිය ඉල්ලා සිටිනවා. අපේ තාත්තා කලිනුත් හමුදාවේ හිටියේ. ආයෙත් රුසියාවට තාත්තා ගියා. පොඩි වැඩ කරන්න කියලා තමයි තාත්තා ගියේ. හැබැයි දැන් රුසියාවේ යුද්ධෙට තමයි ගිහිලා තියෙන්නේ. මම කියන්නේ තාත්තා ආයෙත් කෙනත් එන්න කියලා. මගේ මහත්තයා මේ ගෙදරදිබ ආර්ථික ප්‍රශ්න හින්දා රුසියාවේ රැකියාව සඳහා ගියා. එයා ගියේ සුන්බුන්නස් කරන්න. එයා කිව්වේ මේ වගේ දේවල් වලට ගිහිලා අපිට ලක්ෂ 3ක් කරන්න වගේ දේවල් පොඩි පොඩි වැඩ තියෙන්නේ. ගිහිලා ලක්ෂ 6ක් 7ක් මාසිකව ගන්න පුළුවන් කියලා. ඒ වුණාට මගේ මහත්තයාද අනතුරටපත් වෙලා මගේ මහත්තයා කතා කරන්නේ. මගේ මහත්තයා බේරලා දෙන්න කියලා තමයි වංජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටින්නේ. සාමාන්‍ය ජනතාවගේ අර්ථසාධක අරමුදල් සඳහා ගෙවන පොලියට වඩා ඉහළ පොලියක් ශ්‍රී ලංකා මහබැංකු සේවකීන්ගේ අර්ථසාධක අරමුදල් වෙනුවෙන් ගෙවීමට එරෙහිව මූලික අයිතිවාසිකම් පෙත්සමක් සලකා බැලීම සඳහා දින නියම කෙරුණා. මෙම පෙත්සම අගෝස්තු මස 30 වනදා කැඳවන ලෙසයි ශ්‍රේෂ්ඨාධිකරණය නියම කළේ. පාර්ලිමේන්තු මන්ත්‍රී ගෙවිඳු කුමාරතුංග මහතා පෙත්සම ගොනු කර තිබුණා. පෙත්සමේ වගඋත්තරකාර ජනාධිපති ලේකම්වරයා වෙත නොතීසි යවන ලෙස අධිකරණය පෙත්සම්කාර පාර්ශවයේ නීතිඥවරයාට නියෝග කළා. පෙත්සම්කරු පවසන්නේ සාමාන්‍ය ජනතාවගේ වැටුප් වලින් අර්ථසාධක අරමුදල සඳහා අයකර ගනු ලබන මුදල් වෙනුවෙන් සිට 11ක වාර්ෂික පොලියක් ගෙවන බවයි. එහෙත් මහබැංකු සේවකීන්ගේ අර්ථසාධක අරමුදල් වෙනුවෙන් සිට 29ක වාර්ෂික පොලියක් ගෙවීම තුළින් ජනතාවගේ මූලික අයිතීන් උල්ලංඝනය වීමක් සිදුවන බවට තීන්දුව කරන ලෙසයි පෙත්සමෙන් ඉල්ලා ඇත්තේ. ඉරාන තානාපතිවරයාට පහර දීමේ සිද්ධියේ සැකකරු අනිද්දා දිනියතෙක් තවදුරටත් රක්ෂිත බන්ධනාගාර ගත කෙරුණා. ඉරාන තානාපති ඒඩෙල් කොෂි මහතාට කොළඹ ප්‍රධාන සාප්පු සංකීර්ණ රථගාලකදී පහර දීමේ සිද්ධියට සම්බන්ධ සැකකරු අද දිනේ දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කර තිබුණා. ඔහු යළි හෙට දිනියතෙක් රක්ෂිත බන්ධනාගාර ගත කිරීමටයි කොටුව මහිස්ත්‍රාත්වරයා නියෝග කළේ. ඉරාන තානාපතිවරයා කොළඹ පිහිටි සුපිරි වෙළඳ සංකීර්ණයකට ගොස් මෝටර් රථයේ රථගාලට ඇතුළු කරන විට එහි සිටි මෙම සැකකරු ආරවුලක් ඇති කරගෙන තිබුණා. සැකකරු කොළඹ ප්‍රදේශයේ පදිංචි ව්‍යාපාරිකයෙකු බවයි වාර්තා වුණේ.
රාජ්‍ය තාන්ත්‍රික විදේශ ගමන් බලපත්‍ර සිද්ධිය සම්බන්ධයෙන් හිටපු රාජ්‍ය අමාත්‍ය ඩයනා ගමගේ මහත්මිය සැකකාරියක ලෙස නම් කරන බවට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් තිලින ගමගේ මහතා හමුවේ වාර්තාවක් ගොනු කළා. ඒ අනුව දණ්ඩ නීති සංග්‍රහය යටතේ ඉදිරි ක්‍රියාමාර්ග ගැන අධිකරණයට වාර්තාවක් ඉදිරිපත් කරන ලෙසයි මහේස්ත්‍රාත්වරයා එම දෙපාර්තමේන්තුවට දැනුම් දුන්නේ. මේ අතර ප්‍රමිතියෙන් තොර එන්නත් ගෙන්වීමේ සිද්ධිය සම්බන්ධයෙන් හිටපු සෞඛ්‍ය අමාත්‍ය කෙහෙළිය රඹුකැල්ල මහතා ඇතුළු සැකකරුවන් ජූනි 3 වනදා දක්වා තවදුරටත් රිමාන්ඩ් කරන ලෙස මාලිගාකන්ද මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කළා. සෞඛ්‍ය අමාත්‍යංශයේ ඉහළ නිලධාරීන් රැසකගේ වත්කම් හා බැරකම් පිළිබඳව පොලිස් මූල්‍ය අපරාධ කොට්ටාශය පරීක්ෂණ ආරම්භ කර ඇති බව වාර්තා වනවා. ඇතැම් ඖෂධ වේදීන්ගේ වත්කම්ද මෙලෙස පරීක්ෂා කිරීමට තීරණය කර ඇත්තේ ප්‍රශ්නගත ඖෂධ නඩුවේදී හෙළි වූ තොරතුරු සහ එම කොට්ටාශය වෙත ලැබුණු පැමිණිලිවලට අනුවයි. සෞඛ්‍ය අමාත්‍යංශයේ ඉහළ තනතුරු දැරූ නිලධාරීන් රැසක් ඖෂධ සමාගම් සමග ඍජුව ගනුදෙනු කර ඇති බවයි හෙළිව ඇත්තේ. සෙන්සොඩයින් රැපිඩ් රිලීෆ් සමග දන්ත සංවේදීතාවේ පරදන්න සායනිකව සහතික කළ සහනය තත්පර 60කදී ක්‍රියාකාරී වෙයි. සුභා ගුණයෙන් පෝෂණීය කෙස් කලමකට කුමාරිකා හෙයාර් ඔයිල්. නව ක්ලෝගන් ප්‍රෝ ක්ලීන් ටූත්බ්‍රෂ් මුඛ සෞඛ්‍යට අප්ග්‍රේඩ් එකක්. පූජ්‍ය ගල්ගොඩත්තේ ඥානසාර ස්වාමීන් වහන්සේට ජනාධිපති සමාව ලබා දෙන ඉල්ලා ත්‍රෛනිකායික මහනාහිමිවරුන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට ලිපියක් යොමු කර තිබෙනවා. 2016 වසරේ කූරගල රජමහ විහාරස්ථානයේ සම්බන්ධයෙන් පැවති මාධ්‍ය සාකච්ඡාවක් අතරතුර ජාතීන් අතර අසමගිය ඇතිවන ආකාරයට කටයුතු කළේයි චෝදනා ලැබූ ගලගුඩත්තේ ඥානසාර ස්වාමින් වහන්සේට වසර 7ක සිර දඬුවමක් ලබා දී තිබෙනවා. උන්වහන්සේ සිංහල බෞද්ධ ජාතිකත්වයේ වෙනුවෙන් හඬ අවදි කරමින් කටයුතු කළ අතර රට තුල ව්‍යාප්ත වීමට ගිය ඇතැම් අන්තවාදී බලවේග වැළැක්වීමට රාජ්‍ය ආරක්ෂක අංශවලටින් සහයක් ලැබුණු බවද මහනාහිමිවරුන් යොමු කළ ලිපියේ සඳහන්. එක රටක් එක නීතියක් සඳහා වූ ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති දුහුරේ දරමින් ජාතික සමගිය වෙනුවෙන් ඥානසාර හිමියන් කළ කැපවීම පැහැදිලි වනවා. මේ කෙරෙහි අවධානය යොමුකොට වෙසක් පුණ්‍ය මහෝත්සවය නිමිති කරගනිමින් පූජ්‍ය ගලගුඩත්තේ ඥානසාර ස්වාමින් වහන්සේට ජනාධිපති සමාව ලබා දෙන ලෙසයි මහනාහිමිවරුන් අදාළ ලිපියෙන් වැඩිදුරටත් අවධාරණය කර ඇත්තේ. රජය ගෙන යන ආර්ථික ප්‍රතිසංස්කරණ කටයුතුවලට විරුද්ධ වන්නේ බංකොලොත්භාවය දිගටම අපේක්ෂා කරන පිරිස් බව ජනාධිපති වෘත්තීය සමිති අධ්‍යක්ෂ ජෙනරාල් සමරත්න ප්‍රියමහතා පවසනවා. මේ රටේ ව්‍යසනය එලිපත්තට ආව, රට බංකොලොත් වුණා, කර කියාගන්න දෙයක් නැතත්වයටපත් වුණා. ඒකෙන් රට බේරගත්තේ හුස්ම ගන්න පුළුවන් තත්ත්වයටපත් කරේ රනිල් වික්‍රමසිංහයි කියන කාරණය රටේ පොදුවේ තියෙන අදහස. ඔහුට ඉදිරි වසර 5 මේ රට කළමනාකරණය කරන දීම හැර වෙන විකල්පයක් මේ රටට නැහැ. මේ රට වැටුණු තැනින් ගොඩ එන්න ඉතින් මේ ආර්ථික ප්‍රතිසංස්කරණ වලට විරුද්ධ කණ්ඩායමක් අපේ රටේ ඉන්නවා. රට හැදෙනවට විරුද්ධ සමහර වෘත්තීය සමිති නායකයෝ මේකට කැමති නැහැ. ඒගොල්ලන්ට ඕනේ මේ රට මේ තත්ත්වෙම තියාගන්න. අනිවාර්යයෙන්ම මේක අර මේ විවාදයට බාලගිරි දෝෂය වගේ තමයි. ලෝකෙ මෙහෙම දේවල් සිද්ධ වෙනවා. හැබැයි ලංකාවේ මේ දෙන්න කවදාවත් වාද කරන්නේ නැහැ. අනිත් එක මේ දෙන්න වාද කරලා මේ රටට ඇති වෙන සෙතකුත් නැහැ. මේ දෙන්නගේ නොහැකියාව රටට හෙළිදරව් වෙනවා හැර ආර්ථික වශයෙන් අඩු ගානේ පාඩමක් ඉගෙන ගන්න, ආර්ථික වශයෙන් වැදගත් අදහසක් මේ රට සමාජගත කරන්න කිසිදු හැකියාවක් නැහැ. ජනාධිපතිවරයා පැහැදිලිවම කිව්වා මුලින් වෙන්නේ ජනාධිපතිවරණයක් කියන එක. ඒකෙන් පැහැදිලි වෙනවා මේ වෙනකොට පාර්ලිමේන්තුව විසුරුවන්න බලය තියෙන තනි පුද්ගලයා ජනාධිපතිවරයා කියනවා එන්නේ ජනාධිපතිවරණයක්, එහෙනම් පාර්ලිමේන්තුව විසුරුවන්නේ නැහැ. ඒක නිසා මෙන්න මේ උදයන්ග වීරතුංගල වගේ කියපු දේවල් නොකරපු, ඒ වගේම රතු වරෙන්තු තිබ්බ, ඒ වගේ මිනිස්සු කියන දේවල් අහගෙන මේ රටේ ජනතාව කලබල වෙන්න ඕන. රටක් දුවන්න නීතියෝනි, රටක් දුවන්න ආර්ථික ක්‍රමෝනි. මෙන්න මේ දේවල් කිය කිය විපක්ෂයේ කඩේ යද්දී රනිල් වික්‍රමසිංහ මහත්මයා ඉන්දුනීසියාවට ගිහිල්ලා මේ වෙනකොට මේ ලෝකේ ඉන්න දැවැන්තම ව්‍යාපාරිකයා වන ඉලෝන් මාස්ක් හම්බ වෙලා මේ රටේ අනාගතය ගැන කතා කරනවා. රනිල් වික්‍රමසිංහ මහත්මයා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගැන කතා කරද්දී සමහරු ගිහිල්ලා තාමත් ගමේ සහන දෙන ඒවා ගැන කතා කරනවා. ඒ විතරක් නෙවෙයි, තාක්ෂණය අරගෙන එන්න ඕන ක්‍රමවේද සහ
ආර්ථිකය වටවන්න බැරි වෙන නීති ගණනාවක් ගෙනල්ලා තියෙනවා. ඉදිරියේදී පැවැත්වෙන්නේ ජනාධිපතිවරණයක්ද නැතිනම් මහමැතිවරණයක්ද මේ පිළිබඳ යලි දේශපාලන වේදිකාවේ විවිධ අදහස් පළවනවා. දේශපාලනඥයන් හැටියට ලැබෙන වාසිය නෙමෙයි අපි මේ වෙලාවේ කල්පනා කරන්නේ. සමාජය තුළ කුහකත්වය ගොඩනගන දේශපාලන කණ්ඩායමක් අද සමාජය තුළ කටයුතු කරමින් සිටින. එතකොට මෙන්න මෙවැනි කණ්ඩායමක නියම ස්වරූපය රටට එළිදක්වන්න පුළුවන් හොඳම මැතිවරණය පාර්ලිමේන්තු මැතිවරණයක් කියන කාරණේ තමයි අපේ විශ්වාසය. මොන කුමන මැතිවරණයටද සූදානම් වෙන්නේ විශේෂයෙන් තාම අපේක්ෂකයෙකුත් නැහැ ඔබතුමන්ලට. අපිට අපේක්ෂකයෝ කීප දෙනෙක් ඉන්නේ. අනිත් සියලුම පක්ෂවලට ඉන්න එක අපේක්ෂකයයි. පක්ෂයේ හැටියට නිශ්චිත වෙලාවෙදී ඊළඟ ජයග්‍රහණයත් ජයග්‍රාහී අපේක්ෂකයා ඉදිරිපත් කළා සාක්ෂාත් කරගන්නවා කියන කාරණේ ඉතා පැහැදිලිව කියන්නේ. පක්ෂයක් හැටියට රැස් වෙලා හොඳම අපේක්ෂකයා කවුද කියලා තෝරලා ඔහුත් සමග සාකච්ඡා කරලා ඔහුගේ එකඟතාවය අනුව ඉදිරියට යන්න තමයි පක්ෂය හැටියට අපි කටයුතු කරන්නේ. ජනාධිපති වර්ණයට කලින් පාර්ලිමේන්තු මැතිවරණය පැවැත්වුණොත් කිසිම පක්ෂයකට 140ක් ඉක්මවා ඡන්ද ලබා ගන්න බැරි වෙනවා. ඒ නිසා බිහිවන්නේ අස්ථාවර පාර්ලිමේන්තුව. ජනාධිපති වර්ණයට කලින් පාර්ලිමේන්තු මැතිවරණය තියලා අස්ථාවර පාර්ලිමේන්තුවක් බිහි වුණොත් ඒ පාර්ලිමේන්තුව ව්‍යවස්ථාව අනුව වසර දෙකමාරක් යනතුරු විසුරුවා හරින්න බෑ. අනාගත ජනාධිපතිවරයාට වසර දෙකමාරක්ම වැඩ කරන්න වෙන්නේ තමන්ගේ අයවැය සම්මත නොකරන, තමන්ගේ පනත් සම්මත නොකරන, ආණ්ඩුව අකර්මණ්‍ය කරන පාර්ලිමේන්තුවක් සමගයි. කරවටක් ආර්ථික අර්බුදයේ ගිලී සිටින රටකට එවැනි තත්ත්වයක් ඇති කිරීම තරම් තවත් විනාශයක් රටට කරන්න හැකියාවක් නැහැ. සමගි ජන බලවේගය හැටියට අපි ඕනෑම මැතිවරණයකට සූදානම්. මේ කතාබහ තියෙන්නේ ඉස්සල්ලා මොකද්ද එන්නේ කියන එක. ජනාධිපතිවරණයේද පාර්ලිමේන්තු මැති. පුළුවන් නම් මේ දෙකම එකට තියන්න. කලපුරුද්ද පළපුරුද්ද තියෙන කණ්ඩායම ඉන්නේ සමගි ජන බලවේගයට. ඒක හින්දා අපි විශ්වාසයි ඊළඟ ආණ්ඩුව බවට පත් කරන්නේ සමගි ජන බලවේගය ආණ්ඩුවක්. මෙරට යළි ආර්ථික අර්බුදයක් ඇති නොවීමේ අරමුණින් රාජ්‍ය මූල්‍ය කළමනාකරණ පනත් කෙටුම් පත අනිද්දා පාර්ලිමේන්තුවට ගෙන එන බව රාජ්‍යමාත්‍ය ශෙහාන් සේමසිංහ මහතා පවසනවා. ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවේදී ඒ මහතා මේ බව සඳහන් කළා. රාජ්‍ය මූල්‍ය කළමනාකරණ පනත් කෙටුම් පත අපි පාර්ලිමේන්තුවට 22 වෙනිදා අරගෙන එනවා. මේක විශේෂයෙන්ම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක ඒකාබද්ධ වැඩසටහන තුළ අපිට පෙන්වා දීපු කාරණාවක්. මේ රටේ නැවත අර්බුදයක් ඇති නොවන ආකාරයට මූල්‍ය කළමනාකරණය කිරීමේදී ඉතාම වැදගත් කෙටුම්පතක් වෙනවා. සමහර අය හුවා දැක්වට ආර්ථික අවදානමක් තියෙනවා කියලා මේ ගෙන යන ගමන් මඟ ඔස්සේ මේ ගමන් මඟ වෙනස් නොකර මේ ආර්ථිකය පිළිබඳව විශ්වාසය තවදුරටත් තහවුරු වන ආකාරයට කටයුතු කිරීම තමයි මේ පනත් කෙටුම්පත ගෙනීමේ බලාපොරොත්තුව. මේ පිළිබඳ වැඩිදුර අදහස් දැක්වූ රාජ්‍ය අමාත්‍යවරයා අපිට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සහයෝගය දෙන්නේ නැහැ කියලා තමයි ඉස්සෙල්ලම කිව්වේ අවුරුද්දයකට. ඒකට හේතුව රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ඡන්දෙන්පත් වෙච්ච ජනාධිපතිවරයෙක් නෙවෙයි. ඒ තර්ක ඔක්කොම බිඳ වැටුණා. හැබැයි ඒ තර්ක බිඳ වැටුණත් ඒ ටික අමතක කරලා ආයි බොරු කියනවා. අපි සාර්ථක වුණා. මේ වැඩසටහන සාර්ථක වීමේ ප්‍රතිඵල රටට ලැබෙනවා. රටට ලැබෙමින් පවතින යුගයක්. ණය ප්‍රතිවෝගතකරණය අවසන් වුණාට පස්සේ මීට වඩා ප්‍රතිඵල රටට ලැබේ. මෙන්න මේ ලැබෙන ප්‍රතිඵලය දේශපාලන වශයෙන් තමන්ගේ මැතිවරණ ව්‍යාපාරයට බලපාන ඍණාත්මක භාවය නැති කරන්න තමයි මේ වගේ බොරු ප්‍රචාර අරගෙන යන්නේ. මට පුදුමයි එක බොරුවක් කියලා තව බොරුවක් කියන්නේ කණ්ඩායම ලැජ්ජ වෙන්නේ නැහැ. නව වෙල්වට් නැචරල්ස් ඔබ දැන්මත් පිළින්න. Become a global graduate with NIBM right after your O-levels to get higher educational opportunities in UK, Australia and Malaysia. Offering top-ranked globally recognized degrees in business, computing, engineering, languages, design, data science, logistics and much more. Call now on 0117-321-000. That is 0117-321-000. NIBM, powering great minds. FEMS, again, Anna? ඇයවැය සහනය ට්‍රයිටෙක් සහ කොටන් වර්ග දෙකම ඉහළ ප්‍රමිතියට දැන් දැරිය හැකි මිලකට ඇයක ඇගේ ඇයවැය ප්‍රශ්න ඉවරයි. පන්සල් යන්නයි දන්සල් දෙන්නයි මෙවර වෙසක් උත්සවය වෙනුවෙන් ලංකා සතසෙන් වාසි රැසක්. සීනි, පරිප්පු, කඩල, නූඩල්ස්, බීලූණු, හඳුන්කුරු ඇතුළු භාණ්ඩ රැසක මිල පහලට දන්සල් සඳහා විශේෂ මිල අඩු කිරීම්.
කොන්දේසි සහිතයි. කොයි කාගෙත් පොඩි බඩගිනි නිවන්න ඕනම වෙලාවට සුපර්. මාංචි සුපර් ක්‍රීම් කක. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. පෝෂක පදාර්ථ රසක් සමග නව ඇංක පීඩියා ප්‍රෝ MFGM. දෙදහස් විසි හතර රාජ්‍ය වෙසක් උත්සවය මාතලේ නගරය කේන්ද්‍ර කර ගනිමින් මෙවර පැවැත්වෙනවා. වෙසක් පොහ වෙනුවෙන් වෙසක් කලාප කිහිපයක්ද පැවැත්වීමටයි කටයුතු යොදා තිබෙන්නේ. රාජ්‍ය වෙසක් උත්සවයේ සමාරම්භය මාතලේ ධර්මරාජ පිරිවෙන කේන්ද්‍ර කර ගනිමින් හෙට අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වීමට නියමිතයි. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් වෙසක් පොහේ දිනේදී රාජ්‍ය වෙසක් උත්සවය පැවැත්වීමට සැලසුම් කර තිබෙනවා. දිස්ත්‍රික්කයේම ආවරණය වන ආකාරයෙන් මැයි මාසේ 21 සිට 27 දක්වා පැවැත්වෙනවා. විවිධ ආගමික පුණ්‍ය කර්මයන් මේ සතිය තුළ ක්‍රියාත්මක කරන වගේම විහාර සංවර්ධනය, සම්මන්ත්‍රණ, තන්සල්, වෙසක් කූඩු, පහන්, තොරන් මේ හැම දෙයක්ම සිදු වෙන වගේම දඹුල්ලේ සිට මාතලේ දක්වා ධම්ම යාත්‍රා වැඩසටහනක් සිදු කරනවා. මම ගෞරවයෙන් ආරාධනා කරනවා ලක්වැසි බුදු ජනතාවට මේ උතුම් සත්කාරයට සහභාගී වෙන්න දැක බලා ගන්න. ජාතික වෙසක් උත්සවය සඳහා ඉස්ලාම්, හින්දු ඒ වගේම කතෝලික බැතිමතුන් දුවා දරුවා සියලු දෙනා ඒකාබද්ධ කරගනිමින් වෙසක් බැතිගී අපේ දින හතර පුරාම ගායනා කිරීමට ජාතික සමගිය සහ සහජීවනයේ මේ බුද්ධ දර්ශනය සමග ඒකාත්මික කරන්නයි අපේ අපේක්ෂාව ආගමික කටයුතු අමාත්‍යාංශයක් වශයෙන්. බුද්ධ රශ්මි වෙසක් කලාපයට සමකාමීව සතිමත් භාවයේ ප්‍රගුණ කිරීමේ වැඩසටහනක් නිදහස් චතුරස්‍රයේදී පැවැත්වුණා. පාසල් දරුවන්, උසස් අධ්‍යාපනයේ හදාරන සිසුන්, රාජ්‍ය නිලධාරීන් එම වැඩසටහනට එක් වුණා. නාරහේන් පිට අභයාරාමාධිපති පූජ්‍ය මුරුත්තිට්ටුවේ ආනන්ද හිමි, මුණුපිටිය ගංගාරාම විහාරාධිකාරී ආචාර්ය කිරින්දේ අස්සජයන ස්වාමින් වහන්සේලා ප්‍රමුඛ මහා සංඝරත්නය එම අවස්ථාවට වැඩම කර සිටියා. කොළඹ දිස්ත්‍රික්ක වෙසක් උළෙලට සමකාමීව විශේෂ වැඩසටහන් රැසක් ක්‍රියාත්මක කෙරෙන බව පූජ්‍ය ඇල්ලේ ගුණවංශ ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කළා. ප්‍රීරෝද රථ දසදහසක් සඳහා කොඩි පැළඳවීමට නියමිතයි. කොළඹ දිස්ත්‍රික්කයේ පුරා තුරන් 41ක්, දන්සැල් 450ක් පැවැත්වෙන බවයි වෙසක් උළෙල පිළිබඳ මාධ්‍ය දැනුවත් කිරීමේ හමුවකදී හෙළිකිරුණේ. මේ උත්සවයේ බෞද්ධ කොඩි පැළඳනවා සමහර නිවෙස්වල කතෝලික පින්වතුන්, හින්දු පින්වතුන්, ඉස්ලාම් පින්වතුන් විදුලි බුබුලු දානවා, පාරේ දන්සැල් දෙනවා. එහෙම පොදු ජාතික උත්සවයක් බවට මේ උත්සවය අපි පත් කරන් තියෙනවා. තුන් රෝද රථ දසදහසක බෞද්ධ කොඩි පැළඳවීමක් අපි සිදු කරනවා මේ උත්සවෙත් සමගම 22 උදේ 9:00. මැයි 22, 23, 24 යන දින තුනේම දිවයින පුරා සියලුම සත්ව ඝාතනාගාර, සුපිරි වෙළඳාම්සේ අලෙවි කුටිද ඇතුළත්ව සියලුම මස් මාංශ වෙළඳහල්ව වසා තැබීම හා දිවයින පුරා සියලුම සුරාසල්, සියලුම මත්පැන් අලෙවි ස්ථාන හා සමාජ ශාලා වසා දැමීමටද මෙම චක්‍ර ලේකින් අවශ්‍ය උපදෙස් නිකුත් කරලා තියෙනවා. මේ අතර දියවන්නා වෙසක් කලාපය ලබන 23, 24 සහ 25 යන දිනවලදී පැවැත්වෙනවා. රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශය, ත්‍රිවිධ හමුදාව, සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව සහ ස්වාධීන රූපවාහිනියක්වයි මේ සංවිධානය කරන්නේ. ඔබ වෙත කෙනීමේ අනුග්‍රහක දායකත්වය පැන්ඩා බේබි වල ශාක්‍මය ගුණ ඔබේ දරුවාටත්. පැන්ඩා බේබි ස්වභාවිකයි ආරක්ෂිතයි. දැන් ව්‍යාපාරික පුවත්. කුළුබඩු නිෂ්පාදන ශේෂ්ත්‍රයේ ඉහළ නාමයක් දිනාගත් රූපසිංහ නිෂ්පාදන ආයතනයේ 30 වන සංවත්සරය පානදුරදී පැවැත්වුණා. අඩු ආදායම් ලාභී පවුල් 100කට වියලි ආහාර පාර්සල් ලබා දීම මෙහිදී සිදු කෙරුණා. රූපසිංහ ආයතනයේ නිර්මාතෘ රංජිත් රූපසිංහ මහතා සහ චාන්දනී ප්‍රනාන්දු මහත්මිය ඇතුළු පිරිසක් එම උත්සවයට එක්ව සිටියා.
සර්ෆෙක්සෙල් එක්ක පැල්ලම් සූරියෝ ගල් ධර්මපාල උද්‍යානයේදී පැවැත්ුණා. දරු දෙරියන් විශාල පිරිසක් මේ සඳහා එක්ව සිටියා. විනෝද ක්‍රීඩා රසක් මෙහිදී පැවැත්ුණු අතර ජයග්‍රාහකින් සඳහා ත්‍යාග ලබා දීමද සිදු කෙරුණා. අද විදේශ පුවත් ගෙනෙන්නේ පමුදී